දැන් 15 එක අභ්‍යාසයේ දුවේ පුතේ අපිට සම්පූර්ණයෙන්ම ජාල රේඛ ඇඳීමක් තමයි සිදු කරන්න තියෙන්නේ. අපිට මේ ජාල රේඛ ඇඳීම සඳහා අවශ්‍ය තොරතුරු දීලා තියෙනවා. සංඛ්‍යාත ව්‍යාප්ති දීලා තියෙනවා. එතකොට අපි සංඛ්‍ය දත්ත රැස් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට දීලා තියෙන දත්ත තමයි අපි මේ විදිහට නිරූපණය කරන්න ඕන ජාල රේඛය මත. බලන්න එක්තරා ප්‍රදේශයේ කාලගුණ මධ්‍යස්ථානකින් රැස් කළ තොරතුරු ඇසුරෙන් සකස් කළ සංඛ්‍යාත ව්‍යාප්තියක් පහක් දැක්වේ. එතකොට මෙතන තියෙන්නේ මොනවාද? කාලගුණය පිළිබඳ තොරතුරු. මෙම තොරතුරු ජාල රේඛයෙන් දක්වන්න. සතියක් තුළ වර්ෂාපතනය මිලිමීටර්. එතකොට මම තිරස් අක්ෂය මිලිමීටර් වලටත් ඒ වගේම සති ගණන ඊළඟට තියෙන අපිට සති ගණන මම සිරස් අක්ෂයටත් යොදලා ඔන්න ළමයි මම ඇඳලා තියෙනවා. දැන් අපි හොඳට මතක තියාගන්න ජාල රේඛය අඳින්න කලින් සැලකිලිමත් යුතු දෙයක් තමයි පන්ති ප්‍රාන්තර හැම එකම සමානයිද? 10 20 20 30 30 40 50 50 60 60 70 70 80 සමානයි. නැත්නම් අපි ඒක අමතක කරලා ගාන හදාන් යනකොට අපිට ඒක අමතකම වෙලා යනවා දුවේ පුතේ. ඊට පස්සේ අපි ජාල රේඛය ඇඳලා නිකන් ඉන්නවා අපි නැවත ඒක පරීක්ෂා කරන්නේ නැහැ. වැරදිද කියලාවත් අපි දාන්නේ නැහැ. ඒකින්ද පුරුද්දක් විදිහට ජාල රේඛ අඳිනකොට මේ ගාන පටන් ගන්නකොටම ගාන කියවපු ගමන් බලන්න මේවල පන්ති ප්‍රාන්තර සමානද කියලා. සමාන නම් කිසි ප්‍රශ්නයක් නැහැ අපිට ඇඳගෙන යන්න පුළුවන්. එතකොට ඔන්න දැන් මම අක්ෂ දෙකම ලකුණු කරගත්තා. මම කිව්වා වගේ මෙතන මම සිග්සැග් ලකුණ යොදාගත්තේ නැහැ. මොකද බිඳුවේ සිටම අපිට දත්ත තියෙනවා මේ වගුවේ දීලා. එහෙනම් අපිට දැන් අඳින්න විතරයි තියෙන. හරිම පහසුයි. වෙන කිසි දෙයක් කරන්න නැහැ මේකේ. ඔයගොල්ලන් බලන්න 10ත් 20ත් අතර පහක් අඳින්න ඕනේ. එහෙනම් මම දැන් පහක් අඳිනවා. ඒතර 10ත් 20ත් අතර තමයි සංඛ්‍යාතේ 5. එහෙනම් 10 ගාවින් මම පටන් අරගෙන මෙතන දක්වා අඳිනවා 5යි. ඔන්න ඍජු කෝණාශ්‍රය සම්පූර්ණ කරනවා. ඊළඟට 20ත් 30ත් අතර 6යි. 5ට වඩා එකක් වැඩි. ඊළඟට 30 40 අතර 15යි. එහෙනම් අපිට ඊළඟට ඉහළටම අඳින්න වෙනවා මෙතනට වෙනකන්. හරි. ඔන්න 15කුත් ඇඳ. ඊළඟට 40 50 අතර 10යි. 50 60 අතර 7යි. ඒක හරියට රූල තියලා ගන්න. දැන් මෙතන අපි 7ක් අඳිනවා නම් 6 7 මෙතනනේ. ඒවා රූල තියලා ගන්න ළමයි. මොකද මේ ජාල රේඛයේ මේ පැත්තට ඇඳන් යනකොට මේ අක්ෂයත් එක්ක දුර වැඩි වෙනවනේ එන්නේ. එතකොට අපිට මනෝමෙන් ගද්දි පැටලෙන්න පුළුවන්. ඒක නිසා හැබැයි අපේ ප්‍රශ්න පත්‍රයේ ඉතින් ඉරි තියෙනවා. නැත්නම් අපි මේකට ප්‍රස්තාර කොලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒකින්ද වරදින දින ස්වභාවය අඩුයි. නමුත් කෝකටත් අපි මේව රූල තියලා ඇඳම අපිට හොඳටම විශ්වාසයි. ඒතර අපිට මේ ගානේ වැරදීමකින්වත් ලකුණු අඩු වෙන්නේ නැහැ. ඊළඟට 60 70 අතර නැවතත් 5යි. 70 80 අතර 4යි. එහෙනම් දුවේ පුතේ මේක තමයි ජාල රේඛය කියන්නේ. අපිට මෙච්චරයි මේ ජාල රේඛයේ ගානේ හදන්නට තියෙන්නේ. ඊළඟ ගාන. පාසල් පුස්තකාලයකින් 2005 වර්ෂය තුල දිනපතා බැහැර ගෙන යාමට නිකුත් කරන ලද පොත් සංඛ්‍යා දැක්වෙන සංඛ්‍යාත ව්‍යාප්තියක් පහත දැක්වේ. මෙම තොරතුරු ජාල රේඛයකින් දක්වන්න. දැන් පන්ති ප්‍රාන්තර නිකුත් කරන ලද පොත් පන්ති ප්‍රාන්තර විදිහට දීලා තියෙනවා. එතකොට මම මෙතන තිරස් අක්ෂයේ පන්ති ප්‍රාන්තර ටික දාගෙන තියෙනවා. ඊළඟට සංඛ්‍යාතය සිරස් අක්ෂය. එතකොට සිරස් අක්ෂය නම් කරන්න ඕනේ දින ගණන කියලා. දින ගණන. දැන් හොඳට බලන්න මේ ගාන. තව දෙයක් ඕගලන්ට මෙතනදී පේන්න ඕනේ. මෙතන මේ දීලා තියෙන පන්ති ප්‍රාන්තර මේ විදිහට තියෙද්දි අපිට ජාල රේඛය අඳින්න බෑ. දැන් මම උදාහරණයක් විදිහට මෙතනින් පොඩ්ඩක් ඇඳලා පෙන්නන්නම්. ඔන්න බලන්න. අපි හිතමු මෙතන 25 29. 4 4නේ ගිහින් තියෙන්නේ. ඊළඟට 33. දැන් ඔන්න 25 29 අපි අඳිනවා කියමුකෝ. 25 29 අපි අඳිනවා 5ක් අඳින්න ඕනේ. මේ ගානයි කියමුකෝ 5. ඊළඟට අපි අඳින්න 30 34. දැන් කොහෙද 30ක් තියෙන්නේ? 34කුත් නැහැ. එහෙනම් මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ? මෙතන තියෙන ප්‍රශ්නේ ඇවිල්ලා මෙන්න මේ දීලා තියෙන පන්ති ප්‍රාන්තර සීමා විදිහටයි දීලා තියෙන්නේ. හිඩැස් සහිතවයි දීලා තියෙන්නේ. අපි මොකද කරන්න ඕනේ? හිඩැස් නැති කරන්න ඕනේ. ඒ කියන්නේ මායිම් බවට පත් කරන්න ඕනේ. කොහොමද මායිම් බවට පත් කරන්නේ දුවේ පුතේ? මතක නම් ඔයගලන්ට 25
29 පන්ති ප්‍රාන්තරය අරගෙන මෙයාගේ පහළ අගයට 25ට 0.5ක් අඩු කරලා ලියනවා. ඒ කියන්නේ 24.5යි. ඊළඟට ඉහළ අගයට 0.5ක් එකතු කරලා ලියනවා. 29.5යි. එහෙනම් 29.5න් ඉවර වුණා නම් ඊළඟ එකනා පටන් ගන්න අනිවාර්යෙන් 29.5යි. මොකද මෙතන 30 තියෙන්නේ 30ට 0.5ක් අඩු කරාම 29.5යි. ඉතින් මේ විදිහට ඔයගලන්ට පේනවා අපිටද ලියන්න පුළුවන් පන්ති ප්‍රාන්තර ටික. මෙතන 34.5යි. එහෙනම් ඊළඟට එක්කෙනා පටන් ගන්න 34.5යි. ඊළඟට 39.5යි. මෙතන 39.5යි. ඊළඟට 44.5යි. ඊළඟට 44.5න්මයි පටන් ගන්නෙ. ඊළඟට 49.5න් ඉවර වෙනවා. බලන්න හැමතැනටම 0.5ක් එකතු කරා මෙන්න මේ ඉහළ අගයට 0.5ක් එකතු කරා පහළ අගයට 0.5ක් අඩු කරා. මෙතන 49.5යි 54.5යි. එතකොට ඒ විදිහට තමයි දුවේ පුතේ මම මෙතන තිරස් අක්ෂය ලකුණු කරගෙන තියෙන්නේ. එහෙම නැතුව ඒ කියන්නේ මේ සීමා මේ විදිහටම තියාගෙන තිරස් අක්ෂය ලකුණු කරොත් අපිට මේ ජාල රේඛය අඳින්න වෙන්නේ නැහැ. එහෙනම් හොඳට මතක ඇති ඔයගලන්ට මම මේ පාඩමේ මුල සීමා සහ මායිම් පිළිබඳ කියලා දෙනකොට මේ සීමා මායිම් පිළිබඳ දැනුම නැත්නම් සීමා මායිම් බවට පත් කිරීම පිළිබඳ දැනුම ජාල රේඛය අඳිද්දී අවශ්‍ය වෙනවා කියලා මම රතු පෑනෙන් සටහන් කරලා තිබ්බා. ඒකින්ද ජාල රේඛ අඳිනකොට මේ සීමාවක් මායිමක් බවට පත් කර ගන්න ඕනේ. කියන්නේ හිඩැස් නැති තත්වයකට පත් කර ගන්න ඕනේ ජාල රේඛය අඳිනවා නම්. එහෙනම් ඔන්න දැන් අපි සීමා ටික මායිම් බවට පත් කරගත්තා. දැන් බලමු මේවා අතර පරතරය මේ පන්ති ප්‍රාන්තර අතර පරතරය. මට පේන විදිහට දුවේ පුතේ මේ හැම එකක් අතරම පරතරය සමානයි. මෙතන 5යි 5යි මෙතන 5යි හැම එකකම 5ක පරතරයකින් තමයි තියෙන්නේ. ඒකින්ද අපි දැන් වෙන මොකුත් කරගන්න අවශ්‍ය නැහැ. අපිට කෙලින්ම අඳින්න පුළුවන්. එහෙනම් මෙන්න මේ පන්ති ප්‍රාන්තරය පළවෙනි පන්ති ප්‍රාන්තරය. මෙතන 24.5 සහ 29.5 අතර සංඛ්‍යාතය 5යි. එහෙනම් අපි දැන් 5ක් අඳිමු. ඔයගලන්ට පේනවා මම මෙතන සිරස් අක්ෂය 5 5 තමයි ලකුණු කරලා තියෙන්නේ. මොකද සංඛ්‍යාත දිහා බලන්න 5 10 20 15 10 7 සංඛ්‍යාත සියල්ල බැලු බැලමට 5න් පේනවා බෙදෙනවා වගේ පේනවා. මේ බලන්න මේ 7 හැර 5න් බෙදෙන ඒවා තියෙන්නේ. ඒකින්ද අපිට පහසුවෙන් 5 5 ලකුණු කරගන්න පුළුවන්. ඊළඟ පන්ති ප්‍රාන්තරේ 10යි. ඊළඟට තුන්වෙනි පන්ති ප්‍රාන්තරයේ 34.5 39.5 20ක් වෙනකන් අදින්න ඕනේ. ඉහළටම අදින්න වෙනවා. ඊළඟට 39.5 44.5 සංඛ්‍යාතේ 15යි. ඊළඟට 44.5 49.5 සංඛ්‍යාතය 10යි. අවසාන පන්ති ප්‍රාන්තරයේ දුවේ පුතේ සංඛ්‍යාතය 7යි. මෙතන 5යි 6යි 7යි. ඔන්න එහෙනම් අපි දැන් මේ ජාල රේඛයත් ඇඳලා අවසానයි. ඊළඟට තුන්වෙනි ගණන වන වගාවක හෙක්ටාර 10ක තිබූ තේක ගස්වල වට ප්‍රමාණ මැන රැස් කළ දත්ත ඇසුරෙන් සකස් කළ සංඛ්‍යාත ව්‍යාප්තියක් පහත් දැක්වේ. මෙම දත්ත ජාල රේඛයෙන් දක්වන්න. ගසක වට ප්‍රමාණය බලන්න පුතේ පන්ති ප්‍රාන්තර 30 35 35 40 45 50 55 60. ඒ පන්ති ප්‍රාන්තර සියල්ල එක සමානයි. ඒක මම ඉස්සලාම චෙක් කරා. 35 40 45 50 55 60. ඒ වගේම තමයි මායිම් විදිහට සකස් කරලා තියෙන්නේ 35න් ඉවර වෙලා 35න් පටන් ගන්න. 40න් ඉවරලා 40න් පටන් ගන්න. ඒකද මේ ගානේ අපිට කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. කෙලින්ම හදන්න පටන් ගන්න පුළුවන්. මම කාට සීතලේ ඇඳලායි තියෙන. ඔයගලන්ට පේනවා 30න් පටන් ගන්න හින්දා මම බිඳුවේ සිට 30 දක්වා නොසලකා හරිනවා කියලා පෙන්වන්න මේ වගේ මේ ලකුණ සිග්සැග් ලකුණ මම දාලා තියෙනවා. එහෙනම් පන්ති ප්‍රමාණ නැත්නම් වට ප්‍රමාණය තිරස් අක්ෂයට සංඛ්‍යාතය සිරස් අක්ෂයට යොදලා තියෙනවා. එහෙනම් අපි ඇඳගෙන යන්නයි තියෙන්නේ. පළවෙනි පන්ති ප්‍රාන්තරේ 30 35 අතර 6යි. 4 5 6. 35 40
8යි 40 45 9යි. දැන් 9ක් අඳින්නේ කොහමද? 8 මෙතන, මෙතන 10, මෙතන 12. එහෙනම් 8 9. මෙන්න මේ මැද්දට තමයි අඳින්න වෙන්නේ අපිට. මෙන්න මෙහෙම 9යි. ඒ කොටු දෙකේ හරි මැද්දට. ඊළඟට 45 50 අපිට 15ක් අඳින්න සිද්ධ වෙනවා. දැන් මෙතනට 12යි 14යි මැද්දට 15යි. ඊළඟට 50 55 24ක් අඳින්න ඕනේ. ඉහළටම අඳින්න ඕනේ 24යි. අවසාන පන්ති ප්‍රාන්තරේ 55 60 21යි. මෙතනට 20යි. මෙතනට 21යි. එහෙනම් දුවේ පුතේ අපි ඔන්න ඒ ජාල රේඛය ඇඳලා අවසానයි. මේකෙත් අපිට වෙන කරන්න දෙයක් නැහැ. ජාල රේඛය ඇඳීම පමණයි කරන්න තියෙන්නේ. පස්වෙනි ගාන වෙත අපි යමු. දැන් ඔයගලන්ට පේනවා ගාන ග්‍රාමීය ජල ව්‍යාපෘතියකින් එක් දිනක් තුළ නිවස් 60ක් ලබාගත් ජල ප්‍රමාණය පිළිබඳව රැස් කළ තොරතුරු ඇසුරෙන් සකස් කළ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පහක් දැක්වේ. මෙම තොරතුරු ජාල රේඛයකින් දක්වන්න. දැන් නිවසක් භාවිතා කළ ජල ප්‍රමාණය ආසන්න ලීටරයට දීලා තිනවා 8 12 13 17 18 22 ওই විදිහට දීලා තිනවා. දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා වගේ අපිට පේනවා. මොකද්ද? 12න් ඉවර වෙලා පන්ති ප්‍රාන්තරේ 12න් ඉවරලා ඊළඟ පන්ති ප්‍රාන්තරේ 13න් පටන් ගන්න තියෙනවා. එහෙනම් මෙතන දුවේපතේ මොකද සීමා විදිහටයි දීලා තියෙන්නේ. අපි මායිම් බවට පත් කරගන්න අවශ්‍යයි. එහෙනම් අපි ඉස්සලා මේක කරගමු. මායිම් බවට පත් කරගමු. 8 12 නේ. අපි දැන් දන්නවා කරන්න කොහොමද කියලා. 8 12 පන්ති ප්‍රාන්තරය අපි අරගෙන 8න් 0.5ක් අඩු කරනවා. එතකොට 7.5යි. 12ට 0.5ක් එකතු කරනවා 12.5යි. හරි. ඊළඟට 13 17. එයාටත් ඒ විදිහටම කරනවා. 13න් 0.5ක් අඩු කරාම 12.5යි. 17ට එකතු කරාම 0.5ක් 17.5යි. ඊළඟට 18 22. 17.5යි 22.5යි. ඊළඟට 23 27. 22.5යි 27.5යි. ඊළඟට 28 32. 27.5යි 32.5යි. 33 37 32.5යි 37.5යි. අවසානයේ 38 42 37.5යි 42.5යි. හොඳයි එහෙනම් අපි දැන් සීමා ටික ඉවත් කරගෙන මායිම් බවට පත් කරගත්තා. ඒ විදිහට මම දුවේ පුතේ ඔයගලන්ට පේනවා මේ ජාල රේඛය සිරස් සහ තිරස් අක්ෂ ටික ලකුණු කරගෙන තියෙනවා. 7.5 12.5 17.5 22.5 27 32.5 37.5 42.5 එහෙනම් නිවැරදි. දැන් ඊළඟට බලන්න ඕනේ මේවල මේ පන්ති ප්‍රාන්තවල තරම සමානද? මෙතන 12 17 22 27 32 37 42 රටාවක් තියෙනවා කියලා පේනවා. එහෙනම් හැමතැනම සමානයි කියලා පේනවා. පහෙන් පහ වගේ ගිහින් තියෙන්නේ. ඒක නිසා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපි මෙතනදී පන්ති වල තරම ගැන මෙතනදී කරදර වෙන්න අවශ්‍ය නැහැ. අපිට මෙතන කරගන්න ඕන උනේ පන්ති ප්‍රාන්තර මායිම් බවට පත් කර ගැනීම විතරයි. එහෙනම් අපි දැන් ඔන්න සංඛ්‍යාතයේ තීරුවත් ලකුණු කරලා තියෙන සංඛ්‍යාතය සිරස් අක්ෂර ලකුණු කරලා තියෙන මේ පැත්තට පන්ති ප්‍රාන්තර ලකුණු කරලා තියෙන්නේ. ඒතර සංඛ්‍යාතය වැඩිම තියෙන්නේ දුවේ පුතේ 15. ඒක නිසා මම මෙතන 15 18 දක්වා ලකුණු කරලා තියෙනවා. අතරම 15 වෙනකන් ලකුණු කරත් ඇති. එහෙනම් පළවෙනි පන්ති ප්‍රාන්තරයේ 8 12. අතරම 7.5 12 පන්ති ප්‍රාන්තරේ දැන් අතරම අපිට මේව අවශ්‍ය නැහැ. අපි පන්ති ප්‍රාන්තර නිවැරදි ආකාරයට සකස් කරගත්තනේ. ජාල රේඛය අඳින්න හරි. 7.5 12. හතරක් අපි අඳින්න ඕනේ. එන ඔය විදිහට හතරක් අඳින්න. ඊළඟට 12.5 17.5 6ක් අඳින්න ඕනේ. ඔන්න අපි 6ක් ඇඳලා. ඊළඟ එක්කෙනාගේ 17.5 22.5 15ක් අඳින්න ඕනේ. එහෙනම් ඉහළට අඳිනවා.
15යි. ඊළඟ එක්කෙනාගෙත් 15ක් අදින්න. එහෙනම් බය නැතුව අපි අදිනවා දැන්. ඊළඟ එක්කෙනා 10යි. ඊළඟට 7යි. අවසානයේ 3යි. එහෙනම් ඔන්න අපි 4 වෙනි ගානත් ඒ විදිහට අවසන් කරමු. දැන් 5 වෙනි ගාන වෙත අපි යමු වෙනවා. එක්තරා ගමක නිවාස 75ක් 2015 ජනවාරි මාසය තුල භාවිතා කළ විදුලි ඒකක ගන්න පිළිබඳ රැස් කළ තොරතුරු පහත වගේ දැක්වේ. ඒවා ජාල රේඛයක දක්වන්න. දැන් බලන්න මෙතන 20න් ඉවර වෙලා 20න් පටන් අරන් තියෙනවා 30න් ඉවරලා 30න් පටන් අරන් තියෙනවා. එතකොට සීමා නෙවෙයි මෙතන මායිම් විදිහට අපිට ලබා දීලා තියෙනවා. එහෙනම් අපිට ජාල රේඛය අඳින්න පුළුවන්. ඊළඟට අපි බලමු පන්ති පාන්තර වල තරම. මෙතන 10යි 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 මෙතන 10යි මෙතන 40යි 40ක් තියෙනවද පුතේ? දැන් මේ හැම එකකම 10 10 10 ඇවිල්ලා මෙතන 40ක් තියෙනවා. 40ක් කියන්නේ කොච්චර ගුණයක්ද? 4 ගුණයක්. 4 ගුණයක්. එහෙනම් අපි මෙයාව 4ෙන් බෙදනවා. එයා වෙනුවට අපි අඳින්නේ කීයද? 3ක් තමයි අඳින්නේ. මේ 60 100 පන්ති ප්‍රාන්තරයට අපි 3යි අඳින්නේ. මොකද 60 100 කියන්නේ අනිත් පන්ති ප්‍රාන්තර වගේ 4 ගුණයක්. එහෙනම් 12ක් අඳින්නේ 3ක් අඳිනවා. 12 4 බෙදුවම 3යි. 3 වරක් 4 12යි. එහෙනම් අපේ සංඛ්‍යාතය එතකොට හරි යනවා. එහෙනම් දැන් අපි ඔන්න විදුලි ඒකක ගණන ඒ කියන්නේ පන්ති ප්‍රාන්තර ටික මම තිරස් අක්ෂය ලකුණු කරගත්තා. මෙතනදී මම බිඳුවේ ඉඳන්ම ලකුණු කරගෙන තියෙනවා. මොකද බිඳුවේ සිට ඊළඟට 10න් තමයි පටන් ගන්නෙ. ඒක නොසලකා හරින්න අවශ්‍ය නැති හින්දා අපි බිඳුවේ ඉඳන්ම ඇඳලා තියෙනවා. ඉහළට සිරස් අක්ෂයට සංඛ්‍යාතය නිවෙස් සංඛ්‍යාව වැඩිපුරම තියෙන 16. ඒක තමයි 16 දක්වා ලකුණු කරගෙන තියෙනවා. දැන් එහෙනම් අපිට අඳින්න තමයි තියෙන්නේ 10 20 අතර 10ක් තියෙනවා. 10යි. ඊළඟට 20 30 අතර 11ක් තියෙනවා. 30 40 14යි. 40 50 16යි. එයා තමයි වැඩිම සංඛ්‍යාතනේ. මාත පන්තිය කියලා කියන්නත් පුළුවන් අපිට. ඊළඟට 12යි 50 60 12යි. අවසානයේ 60 100 පන්ති ප්‍රාන්තර 4ක් එකට තියෙනවා. ඒකෙන් අපි 12ම අඳින්නේ නැහැ. 12 දීලා තිබ්බටනේ මං කලිනුත් කියලා දුන්නා 12ම අඳින්නේ නැහැ. පන්ති ප්‍රාන්තර 4ක් නේ 4 ගුණයක් තියෙන 4ෙන් බෙදලා 3ක් අදිනවා. 1යි 2යි 3යි 100 වෙනකම් අදිනවා. හරි. දැන් ඔන්න අපි පන්ති ප්‍රාන්තරය නිවැරදිව ඇඳලා. දැන් මේ අභ්‍යාසයේ අන්තිම ගානට අපි ඇවිත් තියෙන්නේ. දුරකථන පහසුකම් සපයන ස්ථානයකින් එක් දිනකදී ලබා ගන්නා ලද ඇමතුම් සංඛ්‍යාව සහ එක් ඇමතුමකට ගත වූ කාලය පිළිබඳ තොරතුරු පහත සංඛ්‍යාත ව්‍යාප්තිය දැක්වේ. මෙම තොරතුරු ජාලයකින් දක්වන්න. දැන් බලන්න අපි මොකද්ද බලමු. මෙතන 45 30 45 45 60 60 75 75 90 මේ විදිහට පන්ති ප්‍රාන්තර දීලා තියෙනවා. බලමු අපි මේවා මායිම් විදිහට තියෙන්නේ 45න් ඉවර වෙලා 45න් පටන් අරන් 60 60 75 75 90 90. මේක ඔයගොල්ලෝ හදන් යද්දි දුවේ පුතේ ඔයගන්න තේරෙනවා මේවා ඉක්මනට හොයාගන්න ක්‍රම. ඒකින්ද මේවා මහ ලොකු දේවල් නෙවෙයි. ඒ කියන්නේ මායිම් විදිහට තියෙන්නේ හිඩස් නැහැ ප්‍රශ්නයක් නැහැ. ඊළඟට පන්ති ප්‍රාන්තරවල අපි බලමු කොච්චර තරම ප්‍රමාණය කීයද? ප්‍රමාණ සමානද? දැන් මෙතන 15යි. මෙතන 15යි. මෙතනත් 60 75 15යි. 75 90 15යි. මෙතන 30යි. අන්න එතන අනෙත් පන්ති ප්‍රාන්තරවලට වඩා දෙගුණයක් විශාල පන්ති ප්‍රාන්තරයක් තමයි තියෙන්නේ. දෙගුණයක් විශාලයි නේ. දෙගුණයක්. එහෙනම් 8 දෙකෙන් බෙදනවා. බෙදලා 8ක් අඳින්නේ අපි. 4ක් තමයි අඳින්නේ. දැක්කද අපි ඒක ගත්ත හැටි? අවසාන පන්ති ප්‍රාන්තරය අනිත් පන්ති ප්‍රාන්තර වලට වඩා වෙනස්. අනිත් පන්ති ප්‍රාන්තර හැම එකකම තරම 15යි ඔයගොල්ලෝ දැක්කා. මේ 4ම 15යි. නමුත් අන්තිම එක්කෙනාගේ ප්‍රමාණය 30යි. ඒ කියන්නේ දෙගුණයක් විශාලයි යා.
දෙගුණයක් විශාල නම් අපි මේ 8ම අඳින්නේ නැහැ. ඒ ආකාරයෙන්ම අඳින්නේ අපි දෙගුණයක් විශාල ඉඳ දෙකෙන් බෙදලා 4ක් අඳිනවා. එහෙනම් ඔයගලන්ට මම දැන් කීප සැරයක් කියලා දුන්නා කොහොමද පන්ති ප්‍රාන්තර වල ප්‍රමාණය වෙනස් වෙනකොට මේ ජාල රේඛය අඳින්න කියලා. ඒකින්ද දැන් හොඳට මේක මතක තියෙන්න ඕන. එහෙනම් 30 45 අපි දැන් අඳින්න පටන් ගමු. එතරම් ආයෙත් මම කියන්නම් මෙතන ඔයගලන්ට පේනවා 0.37 අතර මම අර සිග්සැග් ලකුණ යොදාගෙන තියෙනවා. මොකටද 0.37 දත්ත නොසලකා හරින්න කියලා පෙන්නන්න. මොකද මෙතන කොටු දෙකකින් මම 15ක දුරක් තමයි පෙන්ලා තියෙන්නේ. මෙතන කොටු 3කින් මම 30ක දුරක් පෙන්ලා තියෙනවා. ඒක වැරදි පරිමාණය. ඒක නිසා මම මෙතන නොසලකා හැරලා කියලා සඳහන් කරලා තියෙනවා. එහෙනම් අපි දැන් ඇඳගෙන යන්. පළවෙනි පන්ති ප්‍රාන්තරය 8යි. නවයයි ඊළඟට ඊළඟට 12යි 16යි 90ත් 120ත් අතර අපි 8ක් අඳින්නේ අපි අඳින්නේ 4යි. හොඳයි දුවේ පුතේ එහෙනම් මෙතනින් අපි අවසන් කරනවා ජාල රේඛය පිළිබඳව අභ්‍යාස. එහෙනම් හොඳට මතක තියාගන්න ජාල රේඛය කියන්නේ මොකද්ද? අපි එක අක්ෂයකට පන්ති ප්‍රාන්තර යොදනවා. අනිත් අක්ෂයට සිරස් අක්ෂයට සංඛ්‍යාත යොදලා ඍජු කෝණාශ්‍රාකාර ආකාරයේ තීරු විදිහට අඳිනවා. ප්‍රස්ථාරයේ අපි එකට කියනවා ජාල රේඛය කියලා. ඒතර ජාල රේඛයේ වර්ගඵලය සහ සංඛ්‍යාත අතර පොඩි සම්බන්ධයක් තියෙනවා. මොකක්ද ඒ සම්බන්ධය? ජාල රේඛයක එක් ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය ඊට අයත් සංඛ්‍යාතයත් එක්ක සමානුපාතයි. හැම එකක්ම මේ වගේ සමානුපාතයක් තියෙන්නේ. හැම ඍජු කෝණාශ්‍රයක්ම වර්ගඵලය සහ එයාගේ සංඛ්‍යාතය අතර සමානුපාතයක් තියෙනවා. ඒ විදිහට තමයි අපි අඳින්නේ ජාල රේඛය. ඒ වගේ අවස්ථාවකදී අසමාන පන්ති ප්‍රාන්තර තිබ්බොත් අපි මොකද කරන්නේ? ඒ පන්ති ප්‍රාන්තරයේ කොපමණ ගුණයකින් අනිත් ඒවාට වඩා වෙනස්ද කියලා බලලා ඒ ප්‍රමාණයෙන් සංඛ්‍යාතය බෙදලා තමයි අදින්නේ. මෙතනදී දෙගුණයකින් වෙනස් අනිත් ඒවාට වඩා. එහෙනම් අපි 8 2කින් බෙදලා 4යි සංඛ්‍යාතය 4ක් විතර තමයි අදින්නේ.